ආසියාගේ අර රෙඩ් ඩෙඩ් ගහලා දැන් ආසියෝ දැක්කම පස්සෙන් ගහයි කියලා බය හිතෙනවා. නගපන්. ඒ පොනියෙක්ද අශ්වයෙක්ද බං? ඇත්තටම. ආ? නෑ මේ අශ්වයෙක්ද පොනියෙක්ද? අශ්වයෙක් නේ. පොනි නෙවෙයි. අශ්වයෙක් නේ. පුංචි පොනි. පුංචි. අපි මඤ්ඤොක්ක දන් දෙනවා මේ දන්සලක්. දන්සලක් දෙනවා කවුද කපුටන්ට. බල්ලොන්ට වෙනම කෑම හම්බ වෙන ස්පෙෂල්. ආ මෙන්න ගියා ගියා. ඕනේ දැන්. දැන් ඉඳා කියන්න බෑනේ බං ඌට. මම මෙහෙම දාන්න කරලා. ආ ඔයා ගැම්මක් තමයි. ඒ වගේම තමයි මතක් කරනවා මේ මානස් රනින් පාත් එකෙන් ෆිනිෂ් කරන ලයින් එකේ පොඩ්ඩක් ඔබත් මාත් එක්ක වරේ නැත්තම් ඔබ එන ඉගෙන ඔව්. උඹේ යාළුවෝ? ගර්ලිස් ඉන්නේ. ඔව් කොහෙද? ආවේ. මට ආදරයක් නෑ මං හිතලා ඕනේ. මේ ස්කූබි ඩූ බලලා නෑ. ස්කූබි ස්කූබි අර ආයෙ යන්නේ මාලේ. ඔව් කොහෙද? ආ ස්කූබි ඩූ නේ. යාළුවේ ස්කූබි ඩූ හම්බුණා. ආයි. වන මත වනපා. අර මොනවාද කන්න තිබ්බා? කණ්ඩලු කණ්ඩලු. නිකන් දෙනවා කන්න අනේ බං. ආදරණීය බහුල යාළුවන්ට වෙනමම රනින් පාත් එකක් තියෙනවා. මට බල්ලත් එක්ක සෙල්ෆිත් ගන්නවා. රෙජිස්ටර් වෙලා ඔයගොල්ලෝ ඔයාලට එකතු වෙන්න. අර කෙල්ලෝ සෙල්ෆි ගහන්න මට ඒ අපිත් දැන් ඉතින් අපිත් ඇඳගෙන යන්න. දිනයට වඩා අද දිනය හරිම හැඩකාරයි. ඒකෝ ඇත්ත බල්ලන්ට වැඩිය තියනනේ බං මාකට් කියන්නේ. මේ අපි යන් මේ යන්. හරි. ඔව්. චූටි බල්ලා. අම්මට අම්මා වර බලන්න සිංහ සිංහ බල්ලා සිංහ. අද මේ විහාර අර කියුට් බං. මෙච්චර ලස්සන කරවන්නේ. දැවිලා බලන්න තමයි එන්නේ බං. ආදරෙන් අපි ඒ සිංහ බල්ලෙක් හම්බුණා. මේ පුංචි පොඩි යාළුවෝ වෙනුවෙන් කවුද මං කෑ ගහන බල්ලද? මොකද ගාමු සෙල්ෆි. අපි සෙල්ෆියක් ගහමු ස්කූබි ඩූ. ගැම්මක් තමයි thank you. Scooby ඩූත් එක්ක. ස්කූබි ඩූ හොඳයි බං අනිත් බල්ලෝ එක්ක බලන්න අඩෝ මේ බල්ලගේ ලොකු බලන්න. හෝලි ෂිට් බං. මං බල්ලොන්ට බහින්න යන්නේ නෑ ළඟට. මොකද නිකන් මේ හිම වලහෙක් වගේ නේ. ඒක තමයි බං අර අර පෝලර් බෙයා කෙනෙක් වගේ. බල්ලොන් ඈතින් දුරින් ආශ්‍රය ගන්න බං. ඒ ගොරවනවාද බං? හැටිද බං? උඹ බල්ලෝ ඇති කරලා තියෙන මං දන්නේ ඒක හින්දා. මේ උදු අම්මෝ. අත ගාලා බලන්න ආයේ. අනේ මට බයයි. යෝ තියෙනවා තමයි. ඔය ගාපන් අත ගාපන් එකපාර අත ගන්න නෑ ඔය වගේ. මේ යාළුවනි අත ගෑවොත් අවුලක් නැත්ද අහලා අත ගෑවම නම් හොඳයි නේ බං නේ. මං හිතන්නේ අවුලක් නෑ. ඒ ෆ්‍රෙන්ඩ්ලි ඩොග් කෙනෙක් බං. ලොකුවට කෑ කරන්නේ නෑ කාවවත්. ඒත් බයයි බං. මං ඌ සැර නෑ වගේ බං ලොකු නෑ. ඌ ළඟට බරෙන් උඹ අත ගහපුවම මං ඊට පස්සේ අත ගන්නවා. මම තාම මං අත ගහලා ගියා ඊට පස්සේ මං අත ගන්නවා. අවුලක් නෑ නේ. මේ මං දැක්ක පොළ බෑ කෙනෙක්. පොළ බෑ. බ්‍රෝ ෂේප් ද අත ගෑවට? බ්‍රෝ ෂේප් ද අවුලක් නෑ. බයයි උඹ මුලින් කරා. හැලෝ. අවුලක් නෑ අවුලක් නෑ. අවුලක් නෑ. අම්මෝ අර මේ වගේ ලොකු බල්ලෙක් මං දැකලා නෑ. මාත් දැකලා. හෝලි මොලි. ඒක අපේ ගහේ මේ වදින. මම ටයර් අදින බල්ලෙක් දැක්කා. ඒ බල්ලෙක් ඉන්නවා මං ගැම්මක් තමයි බ්‍රෝ ගැම්මක්. මොකෝ වෙන්නේ? බ්‍රෝ ඔයා බල්ලෝ ගෙනාවද? මං අල්ලගෙන ආවා මේ ඉවෙන්ට් එකට ගියා. ආ මේක වැඩ? ඔව් අම්මට හරි. ගැම්මක් තමයි. එලගි. මේ මේකක් තියෙනවා. අල්ලන්න පුළුවන්ද? ආ? පඩ්ඩේ. හෙලෝ. මොකද්ද නම? මං අස්කිලාට තමයි ආසම බං. යාළුවනේ පොලිස් බල්ලෝද මේ? ආමි බල්ලෝද දැක්කම වගේ. මේ ස්ටේෂන් එක බං. මං ඕක විතරයි දන්නේ බල්ලෝ කියන්නේ. ජාති. ජර්මන් ෂෙපර්ඩ් ජාති. ජර්මන් ෂෙපර්ඩ්. ඔව්නේ ජර්මන් ෂෙපර්ඩ්. දන්නේ අහන්නත් බෑ. නෑ ළඟට ගියොත් හැප්පුණොත්. අර අල්ලන්න එන්න අර කොනේ. අනේ ඕනේ නෑ බං නිකන් ඉඳන්. අපා ගන්න ඕනේ. යාළුවනේ ඩැල්මේෂන් කෙනෙක්. කියුට්. අපේ ගෙවල් පැත්තේ තියෙන එකෙක් බං. ඩැල්මේෂන්. ඔව් ඩැල්මේෂන්. අර බල්ලා තියෙනවනේ ඉස්සර අර ෆිල්ම් එකේ. ඔව්. පොපි ඔලෝනේ ඔය ගැන දැන්. ෆෝටෝපියා අර පිටු. ආ. ඒ දෙන්නා වගේම. හෙලෝ. එනේ කියුට් බං. එනම හීලයි නේ. උඹ බා එක බල්ලෙක්වත් ඇල්ලුවේ නෑනේ මං බල්ලෝ දැන් දෙන්නෙක් ඇල්ලුවා. උඹ අල්ලපන් එක්ක. මුන් හරි අල්ලපන් එක්ක. අද රාත්‍රියේ නෑ නෑ බලු සැලූන් එක. එතු බල්ලගේ කොණ්ඩේ කපනවා නේ. ඔය ඔය අර ආ ආ ඒ වගේ නේ. කියුට් කෝච් එක්ක එකතු වෙන්න කියලා ඔන්න අපි ආදරේ කියුට් බල්ලන්ට තමයි ආස. අම්මට හිටියන්න ගියා. චිත්‍රපටය වෙනුවෙන් මොකක්ද එකතු වුණු ඒ සඳහා වෙහෙස මහන්සි වූ අපේ ආදරණීය සහෝදර සහෝදරියන් ගොඩක් දරුණු දේවල් එනවා යාළුවෝ දැන් 18 ප්ලස් දාන්න. මම මේ ඉන්නේ කියලා. ඒ ඇයි බං? ඈ? ඇයි ඒ ගැටුවේ? ඒක තමයි යකෝ.